Surface Tab YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ තවත් Arduino basic tutorial එකක් එක්ක. ඉතින් අදත් මම කතා කරන්නේ කලින් වීඩියෝ එක වගේම Arduino භාවිතයේ දින sensor එකක් ගැන. ඉතින් ඒක තමයි මේ PIR sensor එක නැත්නම් motion sensor එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ බලන ගොඩක් කට්ටිය මේ PIR sensor කියන්නේ මොකක්ද කියලා දන්නවා ඇති කියලා. ඉතින් මේ PIR sensor එකෙන් වෙන්නේ මොකක්ද? ඒ වගේම මේ PIR sensor එකත් එක්ක කොහොමද වැඩ කරගන්නේ? ඉතින් ඒ ටික ගැන කතා කරන්න අපි වීඩියෝ එකට යමු. හරි. ඉතින් මේ PIR sensor කියන්නේ motion එක detect කරගන්න sensor එකක්. ඉතින් මම කලිනුත් කිව්වනේ මේ sensor එකට motion sensor එක කියනවා කියලා. ඉතින් මේකෙන් කොහොමද motion එක detect කරගන්නේ? ඉතින් මේ sensor එකේ motion එක අඳුරගන්නේ එහෙමයි. මේක කොහේ හරි තැනක high කරලා තියනවා කියමු. එතකොට මේකට පේන වටපිටාවේ මොකක් හරි උෂ්ණත්ව වෙනසක් වෙනවා නම් මෙයා ටග් ගාලා detect කරගන්නවා. ඉතින් ඊට පස්සේ තමයි අපිට signal එකක් දෙන්නේ. ඒ කියන්නේ මිනිහෙක්ගේ හරි සත්වයෙක්ගේ හරි උෂ්ණත්වයක් මෙයාට දැනුණ ගමන් අපිට මේකෙන් සිග්නල් එකක් දෙනවා. ඉතින් ඒක පාවිච්චි කරලා තමයි අපි මේකෙන් වැඩ කරගන්නේ. ඉතින් මේක භාවිතා වෙන්නේ මෙන්න මේ වගේ දේවල් වලට. ඔය කට්ටිය දැකගත්තී සමහර ගෙවල් වල ගේට්ටු ළඟ රැට අපි ඇවිදගෙන යද්දි නැත්නම් අපි වාහනයක යද්දි එකපාරටම බල්බ් එකක් පත් වෙනවා. ඒ කියන්නේ මොකක් හරි ෆ්ලෑෂර් එකක් හරි නැත්නම් එතන ගේට්ටු ඉස්සරහ තියෙන බල්බ් එකක් හරි අනිවාර්යෙන් පත් වෙනවා. ඉතින් ඒ වැඩේට යොදාන්න තියෙන්නේ මෙන්න මේ motion sensor එක. මොකද අපි ඒ වෙලාවේදී ගමන් කරද්දී අපේ උෂ්ණත්වය මෙයා තියෙන උෂ්ණත්වයට වැඩිය වෙනසක් කියලා දැනගන්නවා. ඉතින් මේක ඉස්සරහින් මේ motion sensor එකෙන් ඉස්සරහ යනකොටම මෙයා මෙයා ඩිටෙක්ට් කරගන්නවා මේ වෙන්නේ උෂ්ණත්ව චලනයක් කියලා. ඒ කියන්නේ උෂ්ණත්වයේ වෙනස් වීමක් කියලා. ඊට පස්සේ මෙයාගෙන් අවුට් කරනවා සිග්නල් එක. ඉතින් ඒක අරගෙන තවත් හදලා තියෙනවා. ඔය කට්ටිය දැකලා ඇති තව සුපර් මාකට් වල සුපර් මාකට් වල තියෙනවා. ඔය කට්ටිය එද්දි ඉබේටම දොර ඇරෙනවා. ඉතින් ඒක වෙන්නේ මේ PIR sensor එකෙන්. ඒ වගේම තමයි ඒකට වෙන sensor භාවිතා කරන්නත් පුළුවන්. PIR sensor එකනොත් ඒ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් සරලවම කිව්වොත් මේකෙන් වෙන්නේ උෂ්ණත්වයේ වෙනස් වීමක් දැක ගන්න එක. ඒ කියන්නේ උෂ්ණත්වයේ වෙනස් වීමක් ඩිටෙක්ට් කරගන්න එක. ඉතින් මේක මම තව ලං කරලා පෙන්නන්න ඔය කට්ටියට. ඉතින් මේක මෙහෙම ලං කරපුවාම ඔය කට්ටියට පේනවා ඇති මේ සයිඩ් එකෙන් බැලුවොත් බෝල් එක භාගයක් වගේ පොඩි ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා. ඒ වගේම තමයි මේක ඇතුලේ ඒ කියන්නේ ඔය කවාකාර අර්ධගෝලයේ ඇතුලේ තියෙනවා නිකන් බබල් සෙට් කරලා වගේ පසු ඒ කියන්නේ පෘෂ්ඨයක් තියෙන්නේ. අපිට මේ උඩ ප්ලාස්ටික් කෑල්ල ගලවන්නත් පුළුවන්. මම ගලවන්න කලින් මේකේ පිටිපස්සේ තියෙන දේවල් පොඩ්ඩක් කියලා ඉන්න. ඉතින් මේ සයිඩ් එක හරවපුවාම ඔය කට්ටියට පේනවා ඇති මෙතන පින් අවුට් එක තියෙනවා. මෙතන තියෙන්නේ පින් අවුට් එක. ඒ වගේම තමයි මේ සයිඩ් එක ගත්තාම ඔය කට්ටියට පේනවා ඇති variable resistor දෙකක් තියෙනවා. මෙතන preset දෙකක් තියෙනවා. ඉතින් මේ දෙකෙන් එන්නේ මෙතන මේ සයිඩ් එකෙන් එන්නේ මේ motion detect එක. ඒ කියන්නේ PIR sensor එකේ range එක අඩු වැඩි කරන එක. ඉතින් මේකේ range එක මීටර් 7ක් වගේ දුරකට එනකන් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ අර්ධගෝලයේ හින්දා මේක අංශක 160ක කෝණයක තියෙන ඕනම උෂ්ණත්ව චලනයක් මෙයා detect කර ගන්නවා. ඉතින් මෙතනින් පුළුවන් ඒකේ range එක අඩු කරගන්න. ඒ කියන්නේ කෝණය නෙවෙයි මීටර් 7ක්ද ඊට වැඩිය දැන් අපි හිතමුකෝ අපිට මීටර් 7ක්ම ඕනේ නැහැ. මීටර් 5ක් නැත්නම් 4ක් වගේ ඕනේ කියලා. ඉතින් අපිට මේ පැත්තේ තියෙන resistor එක variable resistor එක කරකවලා අපිට range එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන එහා පැත්තේ තවත් resistor එකක් තියෙනවා. variable resistor එකක්. ඔය කට්ටියට මේක preset කියලා කියන්නත් පුළුවන්. preset කියලා හඳුන්වන්නත් පුළුවන්. ඉතින් ඒකෙන් කරන්නේ මේකේ මොකක් හරි motion එකක් detect වුණාම ඒ කියන්නේ උෂ්ණත්ව චලනයක් detect කරගත්තාම ඒ signal එක දෙන වෙලාව මේකෙන් අඩු කරගන්න පුළුවන්. ඒ කියන්නේ අඩු හරි වැඩි හරි කරගන්න පුළුවන්. මේකෙත් තප්පර 300ක් වෙනකන් තප්පරකින් ඉඳලා තප්පර 300ක් වෙනකන් range එකකට මේක කරකවලා අපිට ඒ signal එක දෙන වෙලාව අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ side එකේ pin 3ක් තියෙනවා. මෙතන මැද එක out එක. ඒ වගේම දෙපැත්තේ තියෙන්නේ ground එකයි VCC එකයි. ඉතින් තවත් මම මේක මේ විදිහට පෙන්වන්න නැතුව තවත් මම මේක ලං කරලා පෙන්වන්නම් ඔය කට්ටියට ගොඩක් පැහැදිලි විදිහට. ඒ වගේම මම මේකේ මෙන්න මේ කෑල්ල ගලවලා ඇතුලේ තියෙන sensor එකත් මම ඔය කට්ටියට පෙන්වන්නම්. හරි. ඉතින් අපේ PIR sensor එක මේ විදිහට ගත්තට පස්සේ මම ඔය කට්ටියට කිව්වා මේ වගේ අර්ධගෝලයක් වගේ හැඩයට තියෙන ප්ලාස්ටික් කවර් එකක් තියෙනවා. ඉතින් මේක ඇතුලේ තමයි අපේ sensor එක තියෙන්නේ. ඒ කියන්නේ අපේ උෂ්ණත්වය වෙනස් වෙන sensor එක. ඒ කියන්නේ motion sensor එක තියෙන්නේ මේක ඇතුලේ. මම කට්ටියට ගලවලා පෙන්නන්න මේ sensor එක කොයි වගේද කියලා. හරි. ඉතින් ඔය කට්ටියට පේනවා ඇති
සෙන්ස් එක මේ වගේ එක සෙන්ස් එකක් තියෙන්නේ. ඉතින් මම ඔයාලට කිව්වා මේක තමයි අංශක 160ක වගේ පරාසයක් වෙනකන් data ගන්න කියලා. ඒ කියන්නේ ඩිටෙක්ට් කරගන්නේ motion එක ඩිටෙක්ට් කරගන්නේ මේ සෙන්ස් එකෙන් කියලා. ඉතින් ඒකට උදව්වක් වෙන්නේ මෙන්න මේ ප්ලාස්ටික් කැල්ල. ඉතින් ඔයාලට පේනවා ඇති මේක අස්ස බලපුවාම මං කිව්වා ඉස්සලා බබල් බබල් වගේ තියෙනවා කියලා. ඉතින් මේකෙන් තමයි අර ඒරියා එකේ තියෙන ඒවා එක තැනකට කේන්ද්‍රස්ථානයක් විදිහට ඒ කියන්නේ එක තැනකට අරන් දෙන්නේ මෙන්න මේ ප්ලාස්ටික් කෑල්ලෙන්. ඒක තමයි මේක කවර් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ පින් තුන ඒ කියන්නේ පින් අවුට් එක පේනවා ඇති. මෙතන තියෙන්නේ මේ මැද තියෙන්නේ අවුට් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන අවුට් එක. ඒ වගේම තමයි මේ සයිඩ් එකේ තියෙන ග්‍රවුන්ඩ් එක. ඒ වගේම තමයි මේ සයිඩ් එකේ තියෙන VCC එක. හරි ඊට පස්සේ මම මේකේ මේ රෙසිස්ටර් දෙක ගන්නම්. මම කලින් ගත්තා වගේ මේ රෙසිස්ටර් දෙක ගැන ආයිත් කියන්න ඔය කට්ටියට. මේක ඉතින් මේ සයිඩ් එකේ තියෙන්නේ අපේ රේන්ජ් එක. මං කිව්වා ඔය කට්ටියට මීටර් 7ක් වගේ දුරකට යනකම් මේ සෙන්ස් එක වැඩ කරනවා කියලා. ඉතින් ඒක අඩු වැඩි කරගන්න තමයි මේක තියෙන්නේ. ඉතින් එතකොට මේ රෙසිස්ටර් එකෙන් කරන්නේ මේ ප්‍රීසෙට් එකෙන් කරන්නේ අපේ ටයිම් එක. ඒ කියන්නේ මේකේ ඩිටෙක්ට් කරගත්තුවාම අපේ මෝෂන් එක ඩිටෙක්ට් කරගත්තාම කොච්චර වෙලාවක් අපේ බෝඩ් එකට ඒ අවුට් එක දෙනවද කියන එක. ඉතින් ඔය කට්ටිය දැකලා ඇති අර බල්බ් වල එහෙම සාමාන්‍යයෙන් තප්පර ගානක්නේ පත්තු වෙලා තියෙන්නේ. අන්න ඒ පත්තු වෙලා තියෙන්නේ මෙන්න මේකෙන් දෙන අවුට් එක හින්දා. ඉතින් ඒ විදිහට කරගන්න පුළුවන්. නැත්නම් තව විදිහවල් තියෙනවා. ඉතින් හරි මම මේක කවර් කරගන්නම්. හරි ඉතින් අපි මේක බෝඩ් එකට ප්ලග් කරලා අපේ Arduino බෝඩ් එකට ප්ලග් කරගෙන අපි ප්‍රෝග්‍රෑම් එක යනවා. ඉතින් අද මම ප්‍රෝග්‍රෑම් එකෙන් කරන්න යන්නේ මේ සෙන්ස් එක භාවිතා කරලා මේ සෙන්ස් එකෙන් මොකක් හරි මෝෂන් එකක් ඩිටෙක්ට් වෙද්දි අපි හිතමු දැන් මේ සෙන්ස් එක මේ හරියෙන් තියලා අපි මේ සෙන්ස් එක ඉස්සරහින් මේ විදිහට අත යවනවා. එතකොට බල්බ් එකක් පත්තු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි මේකේ සෙන්ස් එකේ දැන් අර ටයිම් එක හදාගත්ත ගණන අනුව ඒ බල්බ් එක කොච්චරලා පත්තු වෙලා තියෙනවද කියලා බලා ගන්න. අපි සර්කිට් එකක් හදමු. ඉතින් මේ වැඩේට ඕන වෙනවා අපේ PIR සෙන්ස් එක. ඒ වගේම අපේ Arduino බෝඩ් එක. ඒ වගේම තමයි බ්‍රෙඩ් බෝඩ් එකේ ඕන වෙනවා අපේ LED එක ප්ලග් කරලා තියන්න. ඒ වගේම තමයි සෙන්ස් එකෙන් අවුට් එක ගන්න ජම්ප් වයර්ස් 3ක් මේල් ටු ෆීමේල්. ඒ වගේම තමයි LED එකට පවර් සප්ලයි එක දෙන්න මේල් ටු මේල් ජම්ප් වයර්ස් දෙකක්. ඒ වගේම තමයි LED එකයි රෙසිස්ටර් එකයි ඕන වෙනවා. අපි දැන් බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මම ඉස්සලා මේකේ මේ විදිහට පවර් එක දෙනවා. ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් ගත්ත විදිහටම ගන්නවා. ධන රින දෙනවා. ධන රතු වයර් එකකිනුත් රින දුඹුරු වයර් එකකිනුත්. ඉතින් මේකේ ග්‍රවුන්ඩ් එක තියෙන්නේ මේ සයිඩ් එකේ. මෙතන තමයි ග්‍රවුන්ඩ් එක තියෙන්නේ. VCC එක මෙතන තියෙන්නේ. මම මේ විදිහට මේ දෙකට ප්ලග් කරගන්නම්. හරි ඊට පස්සේ අවුට් එකට මම මේ සුදු පාට වයර් එක ගන්නවා. හරි ඉතින් අපිට අපේ බෝඩ් එකේ Arduino බෝඩ් එකේ මේ සයිඩ් එකේ තියෙන ඕනම පින් එක කියන්නේ 0.1 හැර ඕනම පින් එකක් මේකට ගන්න පුළුවන්. මම කියලා තියෙනවා සාමාන්‍ය 0.1 ගන්න නැහැ. ඒක ඔයගොල්ලන්ට මතක තියාගන්න Bluetooth modules වගේ දේවල් වලට තමයි මේ දේ පාවිච්චි කරන්නේ. ඒ දේ හැරලා ඒ ඕන පින් එකකට ගන්න පුළුවන්. මම ලේසියෙන්ට දෙවෙනි පින් එකට ගන්නවා. ඒ වගේම තමයි මෙතන ග්‍රවුන්ඩ් එකටයි මෙතන 5 volt කියන එකට අපේ PIR සෙන්ස් එකේ ග්‍රවුන්ඩ් එකයි VCC එකයි මම ප්ලග් කරගන්නවා. හරි ඔය කට්ටියට පේන ඇති දැන් මම මේ විදිහට ප්ලග් කරගෙන තියෙනවා. මේ පැත්තෙන් දෙවෙනි පින් එකට මෙතන තියෙනවා දෙවෙනි පින් එක. මේ සයිඩ් එකෙන් ග්‍රවුන්ඩ් එකටයි 5 volt එකට මම මේ විදිහට ප්ලග් කරගෙන තියෙනවා. ඊට පස්සේ මම අපේ බ්‍රෙඩ් බෝඩ් එකට යනවා අපේ LED බල්බ් ටික ප්ලග් කරගන්න. ඔය කට්ටිය මතක ඇති කලින් වීඩියෝ එකේ මම ප්ලග් කරගත්ත විදිහ මම මේ විදිහට මේකෙත් ප්ලග් කරගන්නවා. හරි ඊට පස්සේ මම මේ දෙකට පවර් එක දෙනවා. මම ධන වයර් එකට ධන පින් එකට මේ රතු පාට වයරයක් ඒ වගේම පින් එකට තැඹිලි පාට වයරයක් ගන්නවා. ඊට පස්සේ මම මේ බෝඩ් එකේ කලින් එකේ වගේම 13 වෙනි පින් එකට තමයි ඒ කියන්නේ බිල්ඩින් LED එක තියෙන එකට තමයි ප්ලග් කරගන්නේ. එතන මෙහා පැත්තේ ග්‍රවුන්ඩ් එකකුත් තියෙනවා. ඒ හින්දා මට ලේසි. මම මේ විදිහට ප්ලග් කරගන්නවා. හරි ඊට පස්සේ අපි යමු Arduino program එකට මේකට කෝඩ් එක ලියා ගන්න. හරි ඉතින් ඔය කටට මතක ඇති මම කරන්න යන්නේ මේකේ මොකක් හරි motion එකක් ඩිටෙක්ට් වුණා. මේකේ preset එක අනුව තියෙන කාලයට මේ බල්බ් එක පත්තු වෙලා තියෙන තමයි අපි දැන් කෝඩ් කරගන්න යන්නේ. හරි ඉතින් ඔයාලා Arduino program එකට ගිහිල්ලා Arduino window එකට ගිහිල්ලා අලුතෙන් sketch එකක් open කරන්න. මෙතනින් තමයි sketch එක file වලට ගිහිල්ලා link වලින් අලුතෙන් මේ විදිහට sketch එකක් open කරන්න. ඊට පස්සේ අපි void setup එක ඇතුලේ කෝඩ් කරගමු. අපේ 13 වෙනි පින් එක ඉස්සලා output එකක් කරගමු. ඔයාලට මතක ඇති මම LED එක set කරේ 13 වෙනි පින් එකට. මම මේ විදිහට ඔයාලට මතක ඇති pin mode එක
13 වෙනි පින් එක 13 වෙනි පින් එක අවුට්පුට් එකක් ගන්න. ඊට පස්සේ සෙමිකෝලන් එක තියන්නවා. ඊට පස්සේ මම දෙවෙනි පින් එකට තමයි අපේ සෙන්සර් එකෙන් එන ඉන්පුට් එක ප්ලග් කරගත්තේ. ඒ කියන්නේ කනෙක්ට් කරගත්තේ දෙවෙනි පින් එකට. ඊට පස්සේ පින් මොඩ් එක දෙවෙනි පින් එක ඉන්පුට් එකක් කරගන්නවා. ඒකෙන් ඉන්පුට් එකක් එන හින්දා මම ඒක ඉන්පුට් එකක් කරගන්නවා. ඊට පස්සේ void loop එක ඇස්සේ ලියා ගන්න මම ඉස්සල්ලාම ඉන්ටිජර් එකක් හදා ගන්නවා. මොකද ඒක ලේසි අපිට digital read key එක ලියන්න ඕනේ. ඉන්ටිජර් එකක් හදා ගන්න අපිට එන data එක සමාන වෙනවා digital read. මේක digital read එකක් උනේ මොකද අපි ඉස්සර කරේ ඒ කියන්නේ අපි මේක මොකක් හරි output එකක් දෙනවා නම් ඒ කියන්නේ බල්බ් එකක් පත්තු කරන්න නම් digital write කියන එකනේ. මෙතනින් digital read කියලා කියන්නේ එන data එක read කරගන්න කියලා. මොකේද දෙවෙනි pin එකේ. හරි. එතකොට ඒක සමාන වෙනවා data කියන එකට. ඊට පස්සේ මම පල්ලෙහෙන් යනවා. ඊට පස්සේ මෙතන ලියා ගන්න if condition එකක් දාලා මම ලියා ගන්න යන්නේ අපේ data එක high වුණොත් අපේ බල්බ් එක පත්තු වෙන්න කියලා. එහෙම උනේ නැත්තම් වැලියු එක එක උනේ නැත්තම් මේක ඕෆ් වෙන්න කියලා තමයි ලියාගන්නේ. ඒ කියන්නේ ඩිටෙක්ට් කරගත්තොත් බල්බ් එක පත්තු වෙන්න ඊට පස්සේ අර ඔය කටිය මතක ඇති මම ටයිම් එක හදනවා අර වේරියබල් රෙසිස්ටර් එකෙන්. ඒකෙන් ඉවර ගමන් 0 වෙන්නේ අපිට. එතකොට ඕෆ් වෙන්න කියලා. එතකොට ලියන්න ඕනේ if condition එක දාලා if වරහන් ASCII data කියන එක සමාන වුණොත් එකට. එතකොට ඒ කියන්නේ අපේ data එක සමාන වුණොත් එකට. ඒක කියන්නේ high කියන එක output එක high වුණොත්. ඒ කියන්නේ motion එක direct කරගත්තොත් අපේ කීවෙනි පින් එකද? අපේ 13 වෙනි පින් එක high වෙන්න කියලා තමයි ලියා ගන්න ඕනේ. එතකොට මෙතන කියනවා අපි digital write 13 වෙනි පින් එක high වෙන්න. හරි. ඊට පස්සේ කියනවා else දාලා ඒ කියන්නේ එහෙම උනේ නැත්තම් ඒ කියන්නේ motion එක detect වෙලා ඉවරයිනේ. අපි අර variable resistor එකෙන් time එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ බිඳු වෙන්නේ. ඒතකොට දානවා else digital write 13 වෙනි pin එක low වෙන්න කියලා. 13 වෙනි pin එක low. හරි. අපේ code එක වෙන්නේ මේක. අපි දැන් මේක compile කරලා බලමු හරියටම මේ code එක හරියද කියලා. කොහේ හරි error එකක් තියෙනවද කියලා. හරි. මේකේ කොහෙවත් error එකක් තිබ්බේ නැහැ. ඉතින් දැන් අපි මේක අපේ Arduino board එකට upload කරගමු. upload කරන්න කලින් ඔය කඩේට මතක ඇති මම මෙතනින් tools වලින් ඉස්සලාම check කරගන්න අපේ board එකේ port එකයි හරියට select වෙලා තියෙනවද කියලා. හරි මගේ දෙකම මේ විදිහට select වෙලා තින්නේ. ඊට පස්සේ මම upload එක click කරනවා. හරි. දැන් upload වෙලා තියෙන අපි බලමු දැන් මේකේ process එක කොහොමද කියලා. හරි. ඉතින් ඔය කඩේට පේනවා ඇති මං මේ විදිහට අත තියාගෙන ඉන්නවා. ඒ කියන්නේ පොඩ්ඩක්වත් හොලවන්න නැතුව මේ විදිහට අත තියාගෙන ඉන්නවා. මම ඔය කට්ටියට පොඩ්ඩක් අත හොලවලා පෙන්නන්නම් මේක motion එක detect කරගන්න විදිහ. හරි. ඔය කට්ටිය දකින්න ඇති මේ අත හෙලවුවා විතරයි මේක motion එක detect කරගත්තා. ඉතින් මගේ අත හෙලවෙන්න පුළුවන් තියනට වැඩිය එක විදිහකට තියාගෙන ඉන්න ගොඩක් අමාරුයි. චුට්ටක් හරි හෙලවන ගම මම ඕන ඇඟිල්ලක් හොලවලා පෙන්නන්න මේ විදිහට. ඔය කට්ටිය දකින්න ඇති ඇඟිල්ලට පවා මේක ඩිටෙක්ට් වෙනවා. ඉතින් motion එක හොඳටම ඩිටෙක්ට් කරගන්නවා මේකෙන්. ඒ කියන්නේ උෂ්ණත්ව චලනයක් තමයි මේකේ පෙන්වන්නේ. එතකොට බල්බ් එක පත් වෙනවා පේනවා ඇති. අපිට මේ බල්බ් එකේ ඩිලේ එක වැඩි කරගන්න පුළුවන්. අර රෙසිස්ටර් එක කරකවලා මම ඔය කට්ටියට ඕන එකක් පෙන්නන්න. දැන් පොඩ්ඩක් ආයෙත් මම ඇඟිල්ල හරි අත හරි හොලවලා පෙන්නන්න. හරි. ඔය කට්ටියට පේනවා ඇති මේ motion එක ඒ විදිහට ඩිටෙක්ට් කරනවා. මම ඔය කට්ටියට පෙන්නන්නම් මේකේ අර රෙසිස්ටර් එක කරකවලා කොච්චරලා මේක පත්තු කරගන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ මේක තප්පර 300ක් වෙනකම් මම පුළුවන් කිව්වා. එච්චර ඒ කියන්නේ උපරිම දාන්න නැතුව මම සාමාන්‍යයෙන් කරකවලා පෙන්නන්නම්. කලින් තිබ්බට වැඩිය දැන් අපි මේ ටයිම් එකට වැඩිය ඒ කියන්නේ මේ මෙහෙම හොල්ලවද්දි තියෙන ටයිම් එකට වැඩිය චුට්ටක් වැඩි කරලා පෙන්නන්නම් කොහොමද ඒක වැඩි වෙන්නේ කියලා. හරි. මම දැන් පොඩ්ඩක් වැඩි කරගත්තා රෙසිස්ටර් එකෙන් චුට්ටක් වැඩි කරගත්තේ. ඒ කියන්නේ මේ තිබ්බට වැඩිය පොඩ්ඩක් වැඩි කරගත්තේ. ගොඩක් වැඩි කරගත්තොත් එහෙම ඔයාලට වෙන්නේ නැති මගේ දැන් ඇඟිල්ල ගැස්සෙද්දි මේක පත් වෙනවා. ගොඩක් වැඩි කරගත්තොත් එහෙම ගොඩක් වෙලා යනවා මේක පත් වෙලා තියෙනවා. මම පොඩ්ඩක් වැඩි කරගත්තේ
දැන් මම ආයෙත් මේක නිවුනට පස්සේ මෝෂන් එකක් දාලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි දැන් ඔය කට්ටියට පේන ඇති මේ වගේ පොඩි මෝෂන් එකක් දැම්ම ගමන් මේක වැඩ කරන විදිහ තප්පර 7ක් 6ක් වගේ කාලයක් තිබිලා ආයෙත් ඕෆ් වෙනවා. ඔය කට්ටිය ආයෙත් බලන්න. ඔව් ඒ වගේ කාලයක් තියලා තමයි මේක ඕෆ් වෙන්නේ. කියන්නේ මේක ගොඩක් වැඩි කරගන්න එපා. මොකද නැත්නම් ඒ වෙලාවට නැත්නම් ගොඩක් වෙලා මේක පත් වෙලා තියෙන්න පුළුවන්. ඔය කට්ටිය බලලා ඔය කට්ටිය ඒ කියන්නේ කරන වැඩේට අනුව ගැලපෙන විදිහට වෙනස් කරලා ටයිම් එක හදාගන්න පුළුවන්. හරි ඉතින් මම දැන් කියලා දුන්නා කොහොමද මේ motion sense එකෙන් වැඩ කරගන්නේ කියලා. ඉතින් මේක වෙනකොට ඒ කියන්නේ අපේ LED එක වෙනකොට ඔය කට්ටියට මම කියලා දුන්න මතක ඇති මගේ Arduino වීඩියෝ වල relay modules ගැන කියලා දුන්න වීඩියෝ එකේ මතක ඇති මම relay module වලින් watt 230 බල්බ් එකක් පත්තු කරගත්තා. ඉතින් මේ බල්බ් එක වෙනුවට ඔය කට්ටියට relay module එකක් පාවිච්චි කරලා ඔයා කාමරේට එද්දි ඒ කියන්නේ ඔයා කොහරි කියලා කාමරේට එද්දි ඔටෝම ලයිට් එක ඔන් වෙන විදිහට මේ PIR සෙන්සර් එක පාවිච්චි කරලා ඔයාලගේ watt 230 ඒ කියන්නේ කාමරේ මේන් ලයිට් එක ස්විච් එක ඔන් ඔෆ් වෙන විදිහට මේකෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තවත් එක එක වැඩ කරන්න පුළුවන් මේකෙන් මම ඔයගොල්ලන්ට කිව්වා අර කලින් කිව්ව විදිහට දොරවල් ඇරෙන විදිහට ඕනම දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය එක එක try කරලා බලන්න. ඉතින් මම හිතනවා ඔය කට්ටියට මේක තේරෙන්නේ නැති කියලා. ඉතින් අද වීඩියෝෙන් මම කතා කරේ PIR සෙන්සර් ගැන. ඉතින් මම හිතනවා මම කියලා දුන්නේ වගේ PIR සෙන්සර් එකත් එක්ක වැඩ කරගන්න විදිය ඔය කට්ටිය හොඳටම ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඉස්සරහටත් මම මේ වගේ Arduino basic tutorials ටිකක් ගේන්න ඉන්නේ. ඒ වගේම තමයි මම වෙනද කියනවා වගේම ඔයාලට මොකක්ම හරි මේ PIR සෙන්සර් එකත් එක්ක වැඩ කරද්දී ගැටලුවක් ආව නම් පල්ලෙහායි කමෙන්ට් සෙක්ෂන් එකකින් දාලා තියන්න මම අනිවාර්යෙන් රිප්ලයි කරලා දෙනවා. ඒ වගේම තමයි channel එකේ Facebook page එකත් Instagram account එකත් මම link කරලා තියෙනවා description එකේ. ඒ දෙකනොත් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මම ඔය කට්ටිය දාන message එකට answer එකක් දෙනවා. ඉතින් මම අද කියලා දුන්න PIR sense එකේ practical එක විතරක් කරලා ඔයාලා නිකන් ඉන්න එපා. තව නිර්මාණාත්මකව හිතලා ලස්සන දෙයක් කරන්න ඔය කට්ටිය තව උනන්දු වෙන්න. මොකද මම කියලා දෙන එක විතරක් නෙවෙයි ඔය කට්ටිය තව මොන හරි වෙනස්ම දෙයක් කරන්න ගියොත් තමයි ඔය කට්ටියට මේවත් එක තනියම වැඩ කරන්න හුරුවක් හම්බෙන්නේ. ඒ වගේම තමයි මම කලින් කියලා දුන්න sensor වලිනුත් ඔය කට්ටිය ඒ practical ටික විතරක් නෙවෙයි තවත් ප්‍රැක්ටිකල් කරලා බලන්න ඔය කට්ටිය හිතලා තව දේවල් කරලා බලන්න. එතකොට ඔය කට්ටියට තනියම ප්‍රෝග්‍රෑම් එකක් කෝඩ් කරගන්න පුළුවන් ඒ අනිවාර්යෙන්. ඉතින් තව ඔය කට්ටියට Arduino වල දැනගන්න තියෙනවා මම වීඩියෝ එකක් කරන්න ඕන. ඒ කියන්නේ ඔය කට්ටියට මොන හරි වෙනම දැනගන්න ඕන නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේම කමෙන්ට් එකක් දාලා දෙන්න. මට මේ දේ ගැන දැනගන්න ඕන කියලා. එතකොට මම ඒවත් එකතු කරලා අනිවාර්යෙන් වීඩියෝ එකක් හදන්න ඔය කට්ටියගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.